අයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. අද අපි හදන්න යන්නේ චිකන් වලින් වෙනස්ම වූ උදෑසන ආහාර වේලක්. මේක ඔයාලට පාන් එක්ක වුණත් කන්න පුළුවන්. බොහොම රසවත් ගුණවත් කෑම වේලක්. අපි බලමු ඒක කොහොමද හදන්නේ කියලා. ඒකට අවශ්‍ය ද්‍රව්‍ය ඔයාලට දැන් ස්ක්‍රීන් එකේ පේනවා. ඒ ටික ඔයාලා සටහන් කරගන්න. මෙතන මම ලෑස්ති කරලා තියෙනවා ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික. අපි බලමු කොහොමද ඒක හදන්නේ කියලා. ඉස්සෙල්ලාම බෝල් එකක් අරගෙන ඒකට අපි චිකන් ග්‍රෑම් 200ක් එකතු කරන්න ඕනේ. ඒක මම ගොඩාක් කුඩාවට කපාගෙන තියෙන්නේ මේ විදියට. ඒ වගේ ඔයාලත් ගොඩාක් පුළුවන් තරම් පොඩියට කපන්න. ඊට පස්සේ ඒකට අපි මිරිස් කුඩු තේ හැන්දක් එකතු කරගන්නවා. ඒ වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරගන්න පුළුවන්. ඔයාලට ගොඩක්ම මිරිස් කැමති නැත්නම් අඩු කරන්නත් පුළුවන්. ඊට පස්සේ කහ කුඩු තේ හැඳි කාලයි ලුණු කුඩු තේ හැන්දක් එකතු කරනවා. මෙතන මම අරන් තියෙන්නේ බැදපු 3-5 කුඩු. බැදපු 3-5 කුඩු ගොඩක්ම රසවත්. ඒ හින්දා මේකට මම ඒ බැදපු 3-5 කුඩු තමයි යොදාගත්තේ. තේ හැඳි 2ක් දාගත්තා. ඊට පස්සේ මේ ටික හොඳින් කවලම් කරන්න ඕනේ. ගොඩක් කුඩාවට කපාගත්ත හින්දා චිකන් ටිකට හොඳට මේකේ ලුණු මිරිස් හොඳට අල්ලනවා. ඒ හින්දා ඔයාලා ඒ විදියට කරන්න. ඊට පස්සේ මේකට අපි දෙහි ඇඹුල් එකතු කරගන්න ඕනේ. මේ චිකන් ප්‍රමාණය හැටියට මම දෙහි තේ හැන්දක් විතර එකතු කරනවා. ඔයාලත් දෙහි තේ හැන්දක් එකතු කරන්න. ඔයාලට ගොඩක්ම චිකන් ප්‍රමාණය වෙනස් කරනවා නම් ඔයාලා ඒ ප්‍රමාණයට ඔයාලට හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔක්කොම ටික එකට හොඳින් කවලම් කරලා අපි මේක පැත්තකින් තියන්න ඕනේ. ටිකක් වෙලා යනකම් මේක එහෙමම තියලා තියන්න. ඒ අතරතුරේදී අපි බිත්තර 2ක් අරගෙන ඒක බෝල් එකට දාලා බීට් කරගන්න ඕනේ. මේකට ඔයාලට කැමති නම් බිත්තර ප්‍රමාණය වැඩි කරන්නත් පුළුවන්. ඊට පස්සේ ලුණු කුඩු එකතු කරනවා. ගම්මිරිස් කුඩු ඔයාලට කැමති නම් එකතු කරගන්න පුළුවන්. මම මේකට එකතු කරනවා ගම්මිරිස් කුඩු. ඊට පස්සේ මේ ටික හොඳට බීට් කරගන්න ඕනේ. ඊට පස්සේ මම ලිප්පේ තේ මේස හැඳි 2ක් විතර දාලා සුදු ලුණු ටික බෙද ගන්නවා. සුදු ලුණු ටික බැදීගෙන එනකොට අපි සූදුරු තේ හැඳි කාලයි අබ්බ තේ හැඳි කාලයි උළුහාල් තේ හැඳි කාලක් එකතු කරනවා. ඊට පස්සේ මේ ටික අපි හොඳට සුවඳ එනකම් බෙද ගන්න ඕනේ. ඊට පස්සේ කරපිංචා කුරුඳු පොතු මේකට එකතු කරනවා. ඒ ටික හොඳින් බැදීගෙන එනකොට අපි ඒකට ලුණු ලොකු ලුණු සහ රතු ලුණු ඒ දෙකම එකතු කරනවා. ඊට පස්සේ අමු මිරිස් එකතු කරලා
මේ ටික හොඳට තෙම්පරාදු වෙනකන් තියලා ඊට පස්සේ අපි ඒකට මාස් ටික එකතු කරනවා. මේ විදිහට හොඳින් මිශ්‍ර කරන්න. ඊට පස්සේ අපි හිටේ විනාඩි 6ක් විතර තියන්න ඕනේ. අඩු ගින්දර තමයි මම තියන්නේ. මේ විදිහට ආඩියෙන් තේනවා නැති හොඳට එක තැඹිලා තියෙනවා. ඊට පස්සේ ඒක හැදුනයින් පස්සේ ඔයාලා ඒක වෙනමම වාජනයකට දාලා පැත්තකින් තියන්න. ඊට පස්සේ පෑන් එකකට පොල් තෙල් ටිකක් දාලා අර අපි බීට් කරගත්ත බිත්තර දෙක එකතු කරන්න ඕනේ. ඊට පස්සේ හිඩැස් නැති වෙන්න ඔයාලා පොඩ්ඩක් හොලවලා ලස්සනට මේ විදියට හදාගන්න. ඊට පස්සේ ඒක ගොඩාක්ම ගින්දර අඩු කරලා තියන්න ඕනේ. මේ විදියට ඔයාලට වටෙන් උස්සලා බලනකොට මෙන්න මේ වගේ රත්තරන් පාටට තියෙනවා නම් ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ අර අපි හදාගත්ත මිශ්‍රණය මේ බිත්තරයේ පැත්තකින් තියාගන්න ඕනේ. ඒක දානකොට බිත්තරේ අපි එක සයිඩ් එකයි හැදුවේ. ඒ විදියටම තියලා ඇතුල් පැත්තට මේ චිකන් ටික දාගන්න. එක පැත්තකට තමයි අපි මේ ටික දාගන්න ඕනේ ඔක්කොම. අනිත් පැත්ත හිස්ව තියන්න ඕනේ. ටිකක් මැදට වෙන්න මේ විදියට දාගන්න. ඊට පස්සේ හැන්දෙන් මේ ඔයාලට පේනවා ඇති මේ විදියට අපි තුනී කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදියට දෙකට නමා ගන්න ඕනේ. පරිස්සමින් නමා ගන්න මේ විදියට. බිත්තර ඇතුල් පැත්ත අපි වෙනම ෆ්‍රයි කරේ නෑ. ඒ හින්දා මේක හොඳට සෙට් වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ විදියට දීසයකට දාලා ලස්සනට පිළිගන්වන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ වෙනස්ම විදිය කෑම වර්ග රස විඳින්න කැමති නම් හදලා බලන්න කැමති කෙනෙක් නම් ඔයාලා අපේ YouTube channel එක subscribe කරන්න. ආයෙත් ලස්සන වීඩියෝ එකකින් තවත් දවසක මුණ ගැහෙමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.